ඔන්න ඔයාලට දෙන්න හදන්නේ වටිනම පැකේජ් එකක්. මේක සමහරක් වෙලාවට අලුත් වර්ග ළඟ නැති කෙනෙක්ට හරි ලාභයි. මේ තියෙන්නේ වයලට් ලව්. වයලට් ලව් මල් එක්කම හොඳම තත්ත්වයේ ප්ලාන්ට් එකක්. ඔයා දන්නවා වයලට් ලව් කොච්චර ලස්සනද කියලා. මේ ඉන්නේ එයා. ඔන්න ඉතින් එයත් එක්ක දෙන පැකේජ් එක තමයි මේ ඔයාට දෙන්න හදන්නේ. ඊට පස්සේ ඉන්නවා බ්ලැක් කාඩිනල්, ලස්සනයි නේද? ඊට පස්සේ ඉන්නවා ස්වීට් ඩ්‍රීම්ස් මල් හතරක් එක්ක. බලන්න එයාගේ ලස්සන. ඉතින් මේ ප්ලාන්ට්ස් තුනේ පැකේජ් එක ඔයාට දෙන්න හදන්නේ රුපියල් 5500කට. ලස්සනයි නේද? හොඳම වර්ග වටින වර්ග වලින් ගොඩාක් අය අපෙන් කතා කරලා පැකේජස් ඉල්ලනවා. අපි ගොඩාක් පැකේජස් දුන්නා නේද ඔයා වෙනුවෙන්ම. ඉතින් දැන් ඔයාට මේ දෙන්න හදන්නෙත් ලස්සන පැකේජ් එකක් අපෙන් එහෙම ඉල්ලපු අලුත් වර්ග වලින් දෙන. ඉතින් අපි ලස්සන වර්ග දාලා තියෙනවා. ඒත් මේ වගේ මල් එක්ක ප්ලාන්ට්ස් අපෙන් ඉල්ලන අය ඉන්නවා. ඉතින් ඒ අයට තමයි මේකෙන් එක පැකේජ් එකයි දෙන්න තියෙන්නේ. මේක ගැන අනිවාර්යෙන් කියන්න ඕන. ඒකට හේතුව තමයි, ගොඩක් දෙන්න නෑ සමහරක් වර්ග වලින් නේද? ගොඩක් අය එක්කම පැකේජ් එක ගොඩාක් ඉල්ලනවා. දැන් ගිය දවස් ටිකේ මං දාපුවා මට එහෙම දෙන්න නෑ. අනේ ඇත්තටම එහෙම තියෙනවා නම් මං දෙනවා. මේ තියෙන, පේනවනේ එයාගේ කලර් එක නේද? එයා එක්ක ඔයාට බ්ලැක් කාඩිනල් හම්බෙන්නෙත් මව් ශාකයක්. හරිම නිරෝගී මව් ශාකයක්. බලන්න එයාලගේ ලස්සන. ඊට පස්සේ මේ ඉන්නේ ස්වීට් ඩ්‍රීම්ස්. එයත් මල් හතරක් එක්ක මම කිව්වා. මේ ප්ලාන්ට්ස් තුනම ඔයාට හම්බ වෙන්නේ රුපියල් 5500කට. ලංකාවේ ඕනම තැනකට අපි කුරියර් කරනවා. ඔයාට පුළුවන් රුපියල් 5500කට මේ වටිනම සෙට් එක අරගන්න. ඉතින් ඔයා හිතන්න සාමාන්‍යයෙන් සතියේ සඳුදා අඟහරුවාදා බදාදා බ්‍රහස්පතින්දා අපි ඩිලිවර් කරනවා. එතකොට ඔයාට පුළුවන්, පැල ටික ගෙන්න ගන්න. සඳුදා සාමාන්‍යයෙන් අපි ප්ලාන්ට්ස් කුරියර් කරාම අඟහරුවාදා වෙද්දි ඔයාට හම්බ වෙනවා. ඔයා හැම වෙලාවෙම අපිට ඩිපොසිට් එක කරලා ඇඩ්‍රස් එක එවනකොට හරියට ඇඩ්‍රස් දෙන්න. ඒ වගේම, ඔයාට ළඟම ටවුන් එක අනිවාර්යෙන්ම ඇඩ්‍රස් එක යටින් දාන්න. ඒක තමයි අනිවාර්යෙන් කරන්න ඕන. දුරකථන අංක දෙකක් දෙන්න. එතකොට ඔයාට ඉක්මනට මේ ප්ලාන්ට්ස් ටික ලැබෙනවා නේද? හැමෝම බලන් ඉන්නේ ලස්සන පැල ගන්න. ඉතින් අපිට ඒ තරම් ලොකු ප්‍රමාණයක් ඇත්තටම දෙන්න නැහැ. සමහරක් වර්ග වලින් සීමිත පැකේජස් ප්‍රමාණයක් දෙන්නේ ඒකයි. ඉතින්, දෙන්න පුළුවන් තරම් මම දෙනවා ඔයාට. ඔයා ආස හිතන විදිහට පැල හදන හින්දා. අනිත් දේ තමයි මේ වගේ ලස්සන පැලයක් හදාගන්නේ කොහොමද කියන එක ඔයාට මගෙන් අහගන්න පුළුවන්. ඔයා දන්නවද මේ බ්ලැක් කාඩිනල් එයා මාර ලස්සන කෙනෙක්. එයාගේ තියෙන මේ කලර් එකට තමයි ගොඩක් අය කැමති. මේ මලේ හැඩය, මේ මලේ කීලය කොයි තරම් ලස්සනද කියලා ඔයා මෙහෙමත් හැඩ බලන්න. ඒ වගේම මේ දැල්ලේ විදිය බලන්නකෝ. මම එඩිට් නෙවෙයි. නිරෝගී ශාකයක් හැදෙන එකේ විදිය තමයි මේ. හරිම ප්ලාන්ට් එකක් හරි විදිහට හැදෙනකොට මේ විදිහට ලස්සනට හැදෙනවා. ඉතින් අපි දෙන නිරෝගී ප්ලාන්ට්ස් ඔයාගේ කරගන්න එන්න අපිත් එක්ක එකතු වෙන්න මේ වගේ ලස්සන පැකේජ් එකක් ගන්න. මේ සෙට් එකම අවශ්‍ය නම්, අංකයත් සමග අපිට WhatsApp කරන්න පැකේජ් අංකයත් සමග. ඉතින් ගොඩාක් ස්තුතියි. ඔන්න ඔයාට දෙන මේ වටිනම පැකේජ් එක තමයි Violet Love Cardinal Sweet Dreams එක්ක දෙන්නේ.